සුබ දවසක්. ආයුෂ බොහෝ වෙන්න ඕන ඔයාලා සියලු දෙනාගේම. ඇත්තටම අද මම වීඩියෝ එකෙන් අපේ ජීවිතේට ඉතාම වැදගත් කරුණක් ගැන තමයි පැහැදිලි කරන්න අදහස් කරේ. අද සමාජයේ අපිට බෙහෙවින් සුලභව දක්නට ලැබෙන දෙයක් තමයි මිනිස්සු ණයබරින් මහත් වෙහෙසටපත් වෙලා බොහොම අමාරුවෙන් ජීවිතේ ගැට ගහගෙන යනවා. ඇත්තටම මේක එක පවුලකට සීමා වෙච්ච දෙයක් නෙමෙයි. මුළු මහත් සමාජයේම රටටම ප්‍රශ්නයක් වෙලා තියෙන දෙයක්. ඇත්තටම මේක අපි පාසල් අධ්‍යාපනය තුළදීම ඉගෙන ගන්න ඕන දෙයක්. අපිට මේ නිවැරදි අධ්‍යාපනය නැති නිසා බලන්න අපිට අවුරුද්දකට කී දෙනෙක් මිනිස්සු ජීවිත නැති කර ගන්නවද මේ ණය ප්‍රශ්න වලට වැදි වෙලා. පවුල් කීයක් විනාශ වෙලා යනවද මේ ණය ප්‍රශ්න නිසා. එහෙනම් රැඳිලා ඉන්න මම කියලා දෙන්නම් අපි මේ ණය උගුලට හසු වෙන්න හේතු සහ මේ වගේ යම් තාක් දුරකට මිදිලා ඉන්න අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග ගැන. මේ ණය ගැන කතා කරද්දී අපි දැනගන්න ඕන ප්‍රධානම දේ තමයි අපේ ආදායම් වියදම් පිළිබඳ අපිට හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඔයා පාසල් ශිෂ්‍යයෙක් වෙන්න පුළුවන්. ඔයා කසාද බැඳලා පෞල් ජීවිතයක් ගෙවනවා වෙන්න පුළුවන්. ඔයා ව්‍යාපාරයක් කරගෙන යනවා වෙන්න පුළුවන්. ඔය ඕනම තැනකදී ඔයාට ඉතාම වැදගත් දේ තමයි ඔයාගේ පුද්ගලිකව හෝ පවුලක් වශයෙන් හෝ ව්‍යාපාරිකව ඔයාගේ ආදායම් වියදම් පිළිබඳ පැහැදිලි අවබෝධයක් තියෙන්න ඕනේ. ඇයි මේ අපි ආදායම් වියදම් පිළිබඳ පැහැදිලි අවබෝධයක් තියෙන්න ඕනේ කියලා කියන්නේ? ඔයාගේ ආදායමට වඩා ඔයාගේ වියදම වැඩි නම් හැම වෙලේම ආදායම් වියදම් පරතරයක් තියෙනවා. අනිවාර්යයෙන්ම කිසිම විවාදයකින් තොරව ඔයාට මේ මුදල පියව ගන්න වෙන්නේ ණය වෙලා. පැහැදිලිද? එතකොට මේක මාසයකට පොඩි මුදලක් වෙන්න පුළුවන්. මාස් පත එකතු වෙලා ලොකු ණය කන්දක ඔයා පැටලෙලා තමයි නවතින්නේ. පැහැදිලිද? එතකොට ඔයා අනිවාර්යෙන් ඔයාගේ මේ ආදායම් වියදම් සම්බන්ධව පැහැදිලිව ලියලා පැහැදිලි අවබෝධයක් ලබා ගන්න ඕනේ මේ ආදායම් වියදම් සම්බන්ධව. මේකෙදී ඔයාට ඔයා ලිව්වගෙන් පස්සේ ඔයාට තේරෙන ඔයාගේ වියදම් සම්බන්ධව. එතකොට ඒකෙදී ඔයා අනවශ්‍ය මොන හරි වියදමක් කරනවා නම් ඒක අඩු කර ගන්න පුළුවන් එක ක්‍රමයක්. ඒක අඩු කරලා ඔයාගේ මේ ඇතිලා තියෙන ගැප් එක පියව ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මේ ගෙවන්න තියෙන ඔක්කොම අත්‍යවශ්‍යම දේවල් නම් ඔයාගේ ආදායමට වඩා ඔයා ගෙවන්න අත්‍යවශ්‍යම ගෙවන්න ඕන ටික වැඩි නම් අනිවාර්යෙන්ම ඔයා යම්කිසි අමතර ආදායමකට යොමු වෙන්න ඕනේ. නැත්නම් ඔයා මේ ණය වෙන එකෙන් බේරෙන්න බෑ. හරි. එතකොට මේ අපි මේ ණය උගුලෙන් බේරෙන්න ඕන නම් අපිට මේ අපේ මනසත් එක්ක පොඩි ක්‍රියාකාරමක් කරන්න තියෙනවා. ඒ කියන්නේ මේ ණය වීම කියන එක ඇත්තටම මානසික සංකල්පයක්. මම උදාහරණයක් විදිහට කියන්නම්. ඔයා හිතන්න වෙළඳ පොළට හෝ සුපිරි වෙළඳසැලකට යනවා යම්කිසි භාණ්ඩයක් මිලදී ගන්න. නමුත් ඔයා ඒ භාණ්ඩේ මිලදී ගන්න යන භාණ්ඩයට අමතරව ඔයා ඒ මගදී දකින තව භාණ්ඩ දෙක තුනක් අමතරව මිලදී ගන්නවා. ඒකෙන් මොකද වෙන්නේ? ඔයාට මේ ඔයාගේ මාසය තුල කළමනාකරණය කරගන්න තියෙන මුදල් ඔයා කිසි සැලසුමක් නැතුව ඔයා මේ භාණ්ඩ මිලදී ගැනීමට යාම නිසා ඔයාට අනවශ්‍ය වියදමක් ඇති වෙනවා. පැහැදිලිද? එතකොට ඔයා මේක ඔයාගේ දවස සැලසුම් කරගද්දී අනිවාර්යයෙන්ම මේකෙන් මිදෙන්න තියෙන ක්‍රමය තමයි ඔයා භාණ්ඩ මිලදී ගන්න යන්න කලින් අනිවාර්යෙන් ඔයා භාණ්ඩ ලයිස්තුවක් හදාගෙන යන්න. පැහැදිලිද? මේ ලයිස්තුවෙන් පිට කිසිම හේතුවක් මත භාණ්ඩ මිලදී ගන්න එපා. එතකොට ඔයාගේ වියදම් කරන්න පුළුවන් ප්‍රමාණය දන්න, ඔයාගේ අතේ තියෙන මුදල දන්න, ඔයා ඒකට භාණ්ඩ මිලදී ගන්නවා. පැහැදිලිද? මේකෙදි අනිත් කරුණ තමයි ඔයාගේ මනසින් ඔයා බොහොම ඉවසීමෙන් කටයුතු කරනවා නම් මම තව උදාහරණයක් කියන්නම්. ඔයාට යම්කිසි දුරකථනයක් ඔයාට ජංගම දුරකථනයක් මිලදී ගන්න ඕනේ. දැන් ඔයාගේ අතේ තියෙන බොහොම පොඩි මුදලක්. ඔයා කරන්නේ මොකද? ඒ පොඩි මුදල දාලා ඒක ගේම් එකකට ගන්නවා. එහෙම නැත්නම් ක්‍රෙඩිට් කාඩ් එකකින් ගන්නවා. ඔය මොන විදිහකට ගත්තත් ඕකේ අපි දුරකථනයේ වටිනාකමට අමතරව යම්කිසි පොඩි මුදලක් ගෙවන්න තියෙනවා. ඔයා මේ පොඩි මුදලක් වගේ දැනෙන්න බුණා. නමුත් ඔය පොඩි විදිහට ඔයා මිලදී ගන්න ඔයාගේ භාණ්ඩ කීප එක එකතු වුණොත් බලන්නකො ඔයාගේ එළියට ගලාගෙන යන මුදල් ප්‍රමාණය. පැහැදිලිද? ඔයා ඒ විදිහට ඔයා විනාශ කරගන්නේ ඔයාගේ මොන හරි ආයෝජනයකට ඉතුරුමකට යොදා ගන්න තියෙන මුදල්. පැහැදිලිද? ඒක නිසා බොහොම සැලසුමකින් යුතුව කටයුතු කරන්න ඕනේ. ඔයා ඉවසීමෙන් මේක අද ගන්න නැතුව තව මාස දෙකක් ඉවසලා සල්ලි ටික එකතු කරලා සම්පූර්ණ මුදලම දීලා දුරකථනය ගන්නවා. පැහැදිලිද? ඒ වගේ ඔයා පොලියත් එක්ක ගෙවන්න තියෙන සියලුම අමතර දේවල් සැලසුමකින් යුතුව පාලනය කරගන්න ඕනේ. පැහැදිලිද? හරි. මේකත් එක්ක යන තවත් ඊටාම අපිට බොහොම සමීප කාරණාවක් තමයි අපි බොහෝ දෙනෙක් ණය කාඩ්පත් භාවිතයට හුරු වෙලා ඉන්නවා. මම මේකෙදි කියන්නේ ණය කාඩ්පත් භාවිතය වැරදි කියන එක.
නමුත් මම මේකෙදි පැහැදිලි කරන්නේ අපි කිසිම සැලසුමක් නැතුව පාලනයකින් තොරව මේක භාවිත කරොත් එහෙම අපි අන්තිමට හිර වෙලා තමයි නවතින්නේ. අපිට දැන් අද සමාජය ගත්තත් බොහෝ පවුල් වල තියෙන ගැටලුවක් තමයි මේ ක්‍රෙඩිට් කාඩ් එකේ බැලන්ස් එක වැඩි වෙලා ගෙවන්න තියෙනවා. මේක යාර ගාණක් නෑ මොකද අපි පොඩි මුදල් ගෙවලා නමුත් මේක පාලනය කරගෙන යනවා. නමුත් එයා දන්නේ නෑ මේකේ එයාට ගෙවන්න සිදුවෙන අමතර දඩ මුදල් ප්‍රමාද ගාස්තු ඒ වගේ අමතර මුදල් මේකෙදි ගෙවන්න සිද්ධ වෙනවා. පැහැදිලිද? මම එක දෙයක් කියන්න දැන් බලන්න ඔයා සල්ලි දීලා මොකක් හරි වෙළඳ සැලකින් හෝ රෙදිපිලි ආයතනකින් රෙදි හෝ මොන හරි මිලදී ගන්න ගියාම ලැබෙන්නේ නැති ඩිස්කවුන්ට් එකක් මේ ක්‍රෙඩිට් කාඩ් එකේ මිලදී ගද්දි හම්බ වෙනවා. මොකද මේ ආයතන දන්නවා මෙයා මේ ක්‍රෙඩිට් කාඩ් එකේ වියදම් කරන්න ගත්තොත් එහෙම මෙයා මේක නිසි පරිදි කළමනාකරණය කරගන්නේ නැහැ. අනිවාර්යෙන් මෙයා මේක ගේීම පැහැර හරිනවා. ඒ දීලා තියෙන කාල සීමාවෙන්. එතකොට මොකද වෙන්නේ? මෙයාට ප්‍රමාද ගාස්තු විදිහට අර විදිහට අමතර මුදලක් වැඩි මුදලක් මෙයාට ආයෝ කරගන්න පුළුවන් කියන එක මේ කට්ටිය දන්නවා. මොකද අපි පුරුද්දක් වශයෙන් අපි හැම වෙලෙම උත්සාහ කරන්නේ ණය වෙන්න ගන්න තියෙන තැන් කොහෙන් හරි අරගෙන අපේ අවස්ථාවේ සපුර ගන්න. හරි? එතකොට අපි මේ ණය කාඩ් භාවිතයේදී බොහොම සැලකිලිමත්ව ඊටාම පාලනයකින් යුතුව මේකේ කණුදුණු කරන්න ඕන. තවත් ඊටාම වැදගත් කාරණාවක් තමයි අපි අපේ ජීවිත අපි අන්නත් එක්ක සංසන්දනය කරන්න උත්සාහ කරනවා. ඔයාගේ ජීවිතේ ඔයාගේ හැකියාවන් ඔයාට කරන්න පුළුවන් දේවල් සම්බන්ධව දන්නේ ඔයා. එතකොට ඔයාට පේනවා ඔයත් එක්කම ඔයාගේ සම වයසෙක කෙනෙක් බොහොම ඉදිරියට ගිහිලා දියුණු වෙලා බොහොම දේවල් අරගෙන තිනවා. එයාගේ හැකියාව සහ එයාට තියෙන වටපිටාව අපසරිය එක්ක තමයි එයා මේ මට්ටමට ඇවිල්ලා තියෙන්නේ. එතකොට දැන් ඔයාට නැති දෙයක් ඔයා ණය වෙලා බොහොම ණය වෙලා ඒ දේවල් කරලා ඒ තත්ත්වෙට එන්න උත්සාහ කරොත් එහෙම මොකද වෙන්නේ? අන්තිමට ඔයාගේ මානසික නිදහසක් නැතිවලා ඔයාට දැනට තියෙන දේවලුත් නැති වෙලා සම්පූර්ණ ණය උගලක හිර වෙලා තමයි නවතින්නේ. හරි? නිසා ඔයාගේ මේ ගමන හිමින් බොහොම ගැටලුවක් නොවන විදිහට පහසුවෙන් සැලසුම් කරගෙන යන්න ඕනේ. හරි? එතකොට එයාලයි ගමන යයි. නමුත් කලබල වෙන්නේ නැතුව අපි හිමින් තියෙන අඩිය බොහොම ශක්තිමත්ව තියලා අපි ණය නොවි මේ ගමන ඉදිරියට යන්න ඕනේ. අනිත් ප්‍රධාන කාරණයක් තමයි අපි මේ සමාජ මිත්‍යාවන්ට බොහොම අහු වෙලා ඉන්නවා. ඒ කියන්නේ අපේ සමාජයේ තියෙන මතයක් තමයි අපි ලොකු ගයක් හදාගන්න ඕනේ. හොඳ සැප වාහනයක් ගන්න ඕනේ. මම මේ කියන්නේ මේ ගයක් මිලදී ගැනීම වාහනයක් ගන්න එක හොඳ නැහැ කියන එක නෙවෙයි. නමුත් සල්ලි තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් අපි ණය වෙලා මේ වගේ අපේ ප්‍රමාණයට නොගැලපෙන විදියට පවුලේ ඉන්නේ දෙන්නද තුන් දෙනාද අපි කාමර 5ක විතර ගයක් හදනවා. කවුරු හරි ආවොත් එහෙම ඉන්න දෙන්න කියලා. නමුත් ඒ මිනිස්සයා අවුරුද්දකට සැරයක් මිනිස්සෙක්. සමහර අවුරුද්දක කවුරුත්ම නැවිත් ඉතින්. මොකක් හරි අපි උත්සවයක් තිබ්බොත් ඒ උත්සවය ගන්න ඉඩ කඩ ඕනේ කියලා ලොකුවට ගේ හදා ගන්නවා. නමුත් ඕක අවුරුද්දට එක දවසක් තියෙයි. ඒ කියලා අපි ලොකු පිරිවැයක් මේකට යට කරොත් එහෙම අපි මොන හරි අනාගත ආයෝජනයකට අපේ ඉතුරුමකට යොදව ගන්න තියෙන සල්ලි තමයි මෙතෙන්ට මේ අපි හිර කරලා තියෙන්නේ. ගයක් දොරක් හැදුවයින් පස්සේ වාහනයක් ගත්තයින් පස්සේ ඒකේ අපිට අමතර ආදායමක් එන්න තියෙන අවස්ථා බොහොම අඩුයි. හරි? එතකොට ඒක නිසා අපි මේකේ බොහොම කල්පනාවෙන් කටයුතු කරන්න ඕනේ. අපි උපන්දින සාද ගන්නවා මහා ලොකුවට, විවාහ මංගල්‍ය ගන්නවා, ඇනිවර්සරිස් ගන්නවා. මේවා නරකයි කියන එක නෙවෙයි මං කියන්නේ. අපිට සල්ලි තියෙනවා නම් ප්‍රශ්නයක් නෑ. අපි සමාජෙට ලොකුවට පේන්න දේවල් කරන්න ගියොත් එimhe අපිට නැති දේවල් දාලි වෙරලා ඒක කරන්න සිද්ධ වෙන අපි අනිවාර්යයෙන්ම යම්කිසි ණය මුදලක් අරගෙන. එතකොට මේ ණය මුදලක් අරගෙන එක දවසක පොඩි වෙලාවක විනෝද වෙනුවෙන් අපි මේක වැය කරා කියන්නේ අපේ ඉදිරියට අපේ ජීවිතේ ගොඩනගා ගන්න තියෙන සල්ලි මුදල් ඔක්කොම මේකට හිර වෙනවා. හරි? මේකෙදි අපි බොහොම සැලකිලිමත්ව කතා කරනවා. මම මෙතනදී කියන්නේ නැහැ මේ ණය මුදලක් අරගෙන මොකක් හරි ආයෝජනයකට දාගෙන ගෙදර කාමරයක් වැඩිපුර හදලා කුලියකට දෙන එකට වාහනයක් අරගෙන රෙන්ට් එකට දීලා යම්කිසි මුදලක් උපයා ගන්න එක සම්බන්ධව නෙවෙයි මම මේ පැහැදිලිව කියලා දෙන්නේ. අපි ණය වෙන්න බලපාන තවත් ප්‍රධාන කාරණයක් තමයි අපි වංචා සහගත ආයතනවල මුදල් ආයෝජනය කරනවා. මේකෙදි අපි මුලින්ම කරන්නේ පොඩි මුදලක් දාලා බලනවා. එතකොට ඒකෙදි යම්කිසි ප්‍රතිලාභයක් හම්බුනොත් එහෙම අපි කරන්නේ මොකද? ණය මුදලක් අරගෙන හරි රත්තරන් බඩුවක් තියලා හරි මේකට ලොකු මුදලක් දානවා. බැරි වෙලාවත් මේ ආයතනේ කඩා වැන්නොත් එහෙම ඔයා ලොකු ණය උගලක පැටලෙනවා. ඒක නිසා මේ වගේ කවුරු හරි ඇවිල්ලා පිරමීඩ ඕන තරම් පිරමීඩ ජාවාරම් තියෙනවා. එතකොට මේ වගේ දෙයක් ආවොත් එහෙම මේ කට්ටිය පෙන්නනවා. හැබැයි නීති අනුකූලී එක විල තියෙනවා කියලා බිස්නස් රෙජිස්ට්‍රේෂන් ඒ ඔක්කොම පෙන්නනවා. නමුත් ඔයා මේ ව්‍යාපාරේ වාට තේරෙනවද කියලා බලන්න. මේ වගේ සල්ලි උපයන්න පුළුවන්ද කියන එක ගැඹුරටම හොයලා බලන්න. ඊට අමතරව මෙයාලගේ මූල්‍ය වාර්තා වාර්ෂික වාර්තා ඔක්කොම අරගෙන බලන්න මෙයාලා ගනුදෙනු වෙන්නේ කොහොමද? බැංකු වාර්තා සම්පූර්ණයෙන් ඉල්ලගෙන හොඳ පැහැදිලි අවබෝධයක් තියෙනවා 100%ක්ම විශ්වාස නම් විතරක් මේ දෙයට යොමු වෙන්න. රජයේ
අනුමැතියක් තියෙනවද මහ බැංකුව අනුමැතියක් තියෙනවද මේ වගේ ව්‍යාපාර කරගෙන යන්න ඒ සියල්ල හොයලා බලලා මුදල් ආයෝජනය කරනවා ඇරෙන්න ඔයාගේ සල්ලි ටික තියාගෙන නිකන් ඉන්නේ හොඳයි එහෙම කිසිම විශ්වාසවත් තැනක නැති තැනක මුදල් යොදවන්න එපා ඊට අමතරව තමයි විදේශ රැකියා ඕන තරම් ජාවාරම් තියෙනවා මෙහෙම පඩි දෙනවා මේක ඉක්මනට යවන මාස දෙකේ යවනක සල්ලි ගන්න මිනිස්සුත් හොයාගන්න නැහැ අවසානට ඔයා ණය වෙලා තමයි නවතින්නේ ඒක නිසා තමන්ගේ සල්ලි රුපියල හරි වියදම් කරද්දී බොහොම අවබෝධයෙන් කරන්න ඕනේ මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලගේ ජීවිතේ යම්කිසි මොකක් හරි වැදගත්කමක් අරගෙන එයි කියලා ඉවරලා මේකෙදි අපි ණය වෙන්න බලාපොරොත්තු ණය වෙන්න සිද්ධ වෙන තව කරුණු බොහොමයක් මට කතා කරන්න තියෙනවා මේ වීඩියෝ එක ගොඩාක් දීර්ඝ වෙන නිසා මම මේ කොටස් වශයෙන් තමයි මේක ගේන්නේ ඊළඟ වීඩියෝ එකකින් මම තව මේ වගේම වැදගත් කරුණු කීපයක් අරගෙන එනවා එතකම් මං හිතනවා ඔයාලා මේ දේවල් යම්කිසි යම් තාක් දුරකට ඔයාලගේ ජීවිතවලට ඇඳ ගනී කියලා ඉවරලා ඔයාලගේ සියලු ව්‍යාපාර කටයුතු ඔයාලගේ ජීවිත සරල ප්‍රකාරයෙන් සාර්ථක වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා ඔබ සියලු දෙනාටම ජය වේවා